hiring the right person, launching the correct product, buying the correct business, investing in the right entrepreneur. So we call this defining moments. I want to share something very interesting with you. ඔබත් එක්ක රසවත් දෙයක් මම බෙදාගෙන තමයි මේ හදන්නේ. Lot of people see entrepreneurs taking a lot of risk. entrepreneur කෙනෙක් ව්‍යවසායකයෙක් දිහා බලන්නේ ගොඩාක් risk එකක් අවදානමක් ගන්න පුද්ගලයෙක් විදියට. They put everything in line. ඒ කියන්නේ මොකද මේ කියන්නේ? ඒ කියන්නේ ව්‍යවසායකයෙක් සමහර ව්‍යවසායකයෝ වැඩේ පටන් ගන්නකොට එයා ඒ අරමුණ කරා යන්න හැම දෙයක්ම තමන් අමාරුවෙන් හම්බ කරපු ධනය දෙමාපියන් සමට සල්ලි දීලා තියෙන ඒ සල්ලි ටික දාලා ඔක්කොම දාලා ව්‍යාපාරයක් පටන් ගන්නවා. දැන් එයා ඔක්කොම මේ රිස්ක් එකක් අරගෙන තමයි මේ ගේම ගහන්න පටන් ගන්න. ඉතින් එයා මේ ගේම ගහන්නේ to pursue his dreams. right? එයාගේ අරමුණ කරා යන්න. එයාගේ dream එක build කරන්න තමයි මේ ගේම් එක ගහන්නේ. හැබැයි ඒක හරිද? ඒක වැරදිද? ඒතර ව්‍යවසායයක් අලුත් පටන් ගන්න ඕන. beginner entrepreneur කෙනෙක් අපි හදනවා. ඒ entrepreneur අලුතෙන් පටන් ගන්නකොට එයාගේ අත්දැකීම් අඩුයි. ඉතින් අත්දැකීම් අඩු entrepreneursලා 105ට වඩා අඩු සංඛ්‍යාවක් තමයි සාර්ථක වෙලා තියෙන්නේ. අත්දැකීම් වැඩි වෙනකොට සහ දැනුම අවබෝධ එකතු කර ගන්නකොට තමයි සාර්ථක ව්‍යාපාරයක් අපිට ගොඩනගා ගන්න පුළුවන් වෙන්නේ. Now when we talk about expert business entrepreneurs, right? Entrepreneurs ලා ඉන්නවා experts ලා. එතන මෙවැනි entrepreneurs තියා අපි බැලුවොත් ඒගොල්ලෝ less risk කරන් තමයි business එක පටන් ගන්න. ඒ කියන්නේ එයා risk එක mitigate කරන්නේ කොහොමද? හැමතැනම අපි බලනවා ව්‍යාපාරයක් පටන් ගන්න ඉස්සෙල්ලා හොඳ දැනුම අවබෝධ එකතු කරගත යුතුයි. දැනුම අවබෝධ එකතු කරගෙන research analyze කරලා තමයි ව්‍යාපාරය පටන් ගන්න යුත්තේ. Business success is not about doing lot of smart things. Business success is all about doing less dumb things. මොකද්ද මේකෙන් කියන්නේ? ඒ සමහරට අපි ස්මාර්ට් දේවල් 100ක් කරලා තේරුමක් වෙන්නේ නැහැ. 100ක් 200ක් මම දකින සමහර 100ක් 200ක් මම දන්න මිත්‍රයෙක් ඉන්නවා මිනිහා ඇප් හදන එකමයි වැඩි. right? ඇප් 100ක් 200ක් හදලා right? හැමදාම ඇප් හදනවා හැබැයි දිනුවක් නැහැ. හැමදාම එකම වාහනේ යන්නේ එකම ගේ ඉන්නේ. මම දන්න විදිහට එයා ඉච්චර හම්බ කරන්නෙත් නැහැ. right? එයා growth එකක් නැහැ. හැබැයි හැමදාම පොර ටෝක් දීදී වෙලා නාස්ති කරනවා. right? ඉතින් සමහර අයගේ අරමුණ සමහරට ඇප් හදලා ඉන්න එක වෙන හැබැයි එයා සක්සස්ෆුල් නැහැ. බලන්න Alibaba හරි Amazon අනේ එවැනි දේවල් තමන් හරි එකක් පර්සුව කරාම ගොඩ දාගන්න ඉන්න පුළුවන්. Facebook Mark Zuckerberg එක ප්‍රොඩක්ට් එකක් හරියට කරා. And the next thing what I said was do less dumb things කියන්නේ මෝඩ වැඩ පුළුවන් තරම් අඩු කරන්න ඕනේ. ඒ කියන්නේ අපි යම්කිසි දෙයක් අපි හිතනවා නම් මේ මාර්ගේ ගියොත් අපිට අතරමං වෙනවා කියලා. අපි මේ මාර්ගේ යන්න නැතුව ඉන්න ඕනේ. ඒ වගේම අපි dumb things මෝඩ වැඩ දිගටම කරනකොට ව්‍යාපාරයක් උස්සරහට ගෙනියන්න අමාරු වෙනවා. ඉතින් ඕගොල්ලෝ මේක ඔළුවේ තියාගෙන තමයි මේ ව්‍යාපාරයක් එහෙම අපි පටන් ගන්න යුත්තේ. සමහර අය බලනවා මේ මම entrepreneurship ගැන කතා කරන්නේ. entrepreneurship එකත් එක්ක කොටස් වලට පුළුවන් සම්බන්ධ දෙයක් මම කතා කරනවා මේ වීඩියෝ එකේ. බලමු මේ ගැන. If you look very successful people as well as very successful businessmen, they have done couple of things to be successful. के සාර්ථක ව්‍යවසායකයෙක් හෝ ජොබ් එකක් කරන පුද්ගලයෙක් දැක්කොත් ඒගොල්ලෝ ඒ යම්කිසි තැනකට යන්න ඒගොල්ලෝ එකක් හෝ දෙකක් හරියට කරලා තියෙනවා. We call that a changing point. Like I said before, we don't have to do 100 things. We can do properly plan the right thing. රාජකාරී 100ක්ම කරන්න අවශ්‍ය නැහැ. හරියට එකක් හෝ දෙකක්. It can be hiring the right person, launching the correct product, buying the correct business, investing in the right entrepreneur. So we call this defining moments. Defining moments කියන්නේ life changing moment එකක්. ඒ moment එකකින් ඔයගොල්ලෝට achieve කරන්නේ කොහොමද කියලා හිමින් gradually plan එකක් හදාගන්න අවශ්‍යයි. ඉතින් මේ වීඩියෝ පාඨමාලාවෙන් අපි ඒව ගැන කතා කරනවා. ඒත් එක්කම ඔයගොල්ලෝ බලන්න ඕනේ do less dumb things and to start over how long you will take. අපි හිතමු යම්කිසි ව්‍යාපාරයක් ඔයගොල්ලෝ පටන්ගෙන ඒක පොඩ්ඩක් ප්‍රශ්නයක් වෙලා වහලා දාන්න උනොත් හෝ කරගන්න බැරිුනොත් ඔයගොල්ලෝ recover කරන්නේ කොහොමද කියලා බලන්න ඕනේ. To start over and over again, how long it will take. You have to recover soon. dumb thing එකක් කරා නම් ඊළඟ මොකද්ද අපි කර යුත්තේ? අනිවාර්යෙන් එවැනි දේවල් බලලා තමයි ගේම ගහන්න ඕනේ. The next dumb thing that people do or entrepreneurs take more risk and they are sometimes too greedy. අපි කියන greed කියලා වචනේ. මේ greed කියන වචනේ දන්නේ නැත්නම් පොඩ්ඩක් ඔයගොල්ලෝ කියලා දෙන්න. greed කියන වචනෙන් තේරෙන්නේ තමයි කෑදරකම. මේ කෑදරකම දරුණු ලෙස මිනිසුන්ට ගියාම ඒගොල්ලෝ වැරදි මාර්ගේ යන්න පුළුවන්. greed කියන එක. තව greed කියන දේවල් ඔයගොල්ලෝ search කරන්න පුළුවන් Google search කරලා තව greed කියන වචනේ ගැන තව දේවල් ඉගෙන ගන්න පුළුවන්. ප්‍රශ්න ගැටලු තියෙනවා නම් වීඩියෝ පල්ලෙන් කමෙන්ට් කරන්න අපි උදව් කරන්න සූදානම්. So this greed thing, what sometimes people do is there is something they have to pursue, something they do not need.
කියන්නේ මොකද්ද තියෙන්නේ? ඒගොල්ලෝ ගාවට හම්බ කරපු ධනය හෝ යම්කිසි වත්කමක් තියෙනවා නම් ඒ වත්කම හෝ ධනය ඒගොල්ලෝ දානවා ලොකු ආදායමක් හෝ ලොකු ලාභයක් ලබා ගන්න. හැබැයි ඒගොල්ලන්ට අවශ්‍ය නැති ලාභයක් ලොකු ඩ්‍රීම් එකක් කරා යන්න පුළුවන් කියලා ඒකෙන් එක්සිට් වෙන්නේ නැතුව ඒගොල්ලෝක තියාගන්නවා. ඊට පස්සේ සමහරට ඒගොල්ලෝ ඒකෙන්ම විනාශ වෙන්න පුළුවන්. දැන් මම ඔයගොල්ලන්ට කතා කරන්නේ කොටස් වෙනද පොළ ගැන පොඩි කතන්දරයක් කියන්න කියලා. ඔයගොල්ලෝ දන්නවා ඉතින් මට දුරකථන ඇමතුම් ලැබෙනවා WhatsApp messages හම්බ වෙනවා මේ කොටස් වෙනද පොළ ගැන මොකද්ද කියලා. ඉතින් කොටස් වෙනද පොළ ආයෝජකෙක් මට කතා කරලා කිව්වා මෙහෙම ප්‍රශ්නයක් වෙලා තියෙනවා කියලා. රයිට් ඒගොල්ලෝ මට ව්‍යාපාරයක් පටන් ගන්න ඕන කමක් තමයි යාට තිබ්බේ. එතකොට මම යාට ඇඩ්වයිස් කරන ගමන් පොඩ්ඩක් හොයාගෙන යනකොට එයා කොටස් වෙනද පොළ ආයෝජනය කළා තිබ්බා. ඉතින් මේ කොටස් වෙනද පොළ ආයෝජනය කරන කට්ටියට අධෛර්යමත් කිරීමක් නෙමෙයි මම කරන්නේ. I'm not demotivating you. I'm just talking the facts. ඉතින් මේ entrepreneur සාර්ථක ව්‍යාපාරයක් කරගෙන ගිහලා තිබ්බා. ඒ පුද්ගලයා ඒ රිස්ක් එක ඇනලයිස් කරන්නේ නැතුව රිස්ක් and reward ඇනලයිස් කරන්නේ නැතුව අපි මේ වීඩියෝ පාඨමාලාවෙන් කියලා දෙන විදිහට කොටස් වෙනද පොලේ කොච්චර ප්‍රමාණයක් දාන්න ඕනේද එවැනි දේවල් ඔලුවට ගන්න නැතුව ණයටත් අරගෙන බිස්නස් එකේ තියෙන සල්ලි ටික මේ කොටස් වෙනද පොල යම්කිසි සමාගම් වලට දාලා තිබ්බා. and he was very highly leveraged. ඒතර ගොඩක් එයා ණය අරන් තිබ්බා. ඊට පස්සේ එයාට මාර්ජින් කෝස්ට් කීපයක් ඇවිල්ලා එයා විකුණ ඒ සල්ලි ටික අන්තිමට 0 බවට පත් වෙලා තියෙනවා. ඉතින් මට හතරම හරියටම දුකයි. මේ පුද්ගලයා මට අවුරුදු දෙකකට කලින් හෝ අවුරුද්දකට කලින් ඇවිල්ලා හිටියා නම් මම අඩු ගානේ ණයට ගන්න එක බලක් වුණා. දැන් සමහර වීඩියෝ එක බලන ඔබ කොටස් වෙනද පොළ ආයෝජනය කරලා ඇති. ඔයගොල්ලෝ දන්නවා ඇති කොටස් වෙනද පොළේ යම්කිසි පහළ බැසීමක් තියෙනවා. හැබැයි 2008ත් මම මාකට් එකේ හිටපු පුද්ගලෙක් 2006ත් හිටපු පුද්ගලෙක් බෝම්බ ගහනකොටත් මේ මාකට් එක කඩාගෙන ගියා. හැබැයි මාකට් එක අවුරුද්දක් දෙකක් යනකොට රිකවර් වෙන්න පුළුවන්. සමහර මාස 6න් රිකවර් වෙන්න පුළුවන්. ඒ නිසා කොටස් වෙනද පොළ ආයෝජනය කරනවා නම් හරියට අවදානම අරගෙන long term view එකකින් ආයෝජනය කරන්න. මේ දවස්වල කලබල වෙන්න අවශ්‍ය නැහැ. margins නැත්තම් ණයට අරන් නැත්තම් cool එකේ ඉන්න. So this guy betted all his money in the stock market. That is where he went wrong. So when you are doing a business, don't go to put everything in the market. Don't go to put everything in the business. Don't go to put everything on a particular individual. Diversify and keep it. ඊළඟට ඔයගොල්ලෝ වැදගත්ම දේ තමයි මේ risk and reward කියන concept එක. කොච්චර risk එකක් අවදානමක් ගන්නවද කොපමණ reward එකක් ගන්න. ඔයගොල්ලෝ ප්‍රශ්නයක් ඇති how to calculate risk. So how to calculate risk? Number 1, how much money you can lose. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ සල්ලි කොච්චරක් ඔයගොල්ලෝ නැති වුණාට ගැටලුවක් නැද්ද? යම්කිසි ව්‍යාපාරයක් හෝ යම්කිසි එකකට දානවා නම් ඒක පොඩ්ඩක් නැති වෙලා කියන සමාජයට හෝල් කරන්න ඉන්න වෙලාව ඒක නැති වුණාට ගැටලුවක් නැද්ද කියලා ඔයගොල්ලෝගෙන් අහන්න. එවැනි මුදලක් තමයි ඔයගොල්ලෝ ආයෝජනය කළ යුත්තේ. Number 2, what is the downside of this investment? ඒ කියන්නේ මේකේ downside එකක් ආවොත් මේකේ negative පැත්තක් ආවොත් අපි හිතමු යම්කිසි කොටසක් 10%ක් වැටෙන්න පුළුවන්ද 20%ක් වැටෙන්න පුළුවන් 100%ක් වැටෙන්න පුළුවන්. downside risk එක හැම වෙලාවම calculate කරන්න. How to calculate risk? Number 3, how you can live with the downside. ඒ කියන්නේ downside එකක් ආවොත් අපි හිතමු යම්කිසි කොටසක් 100%ක් වැටලා තියෙනවා නම් එක්කෝ ආයෝජනයක් 100%ක් වැටලා තියෙනවා නම් right ඔයගොල්ලෝ මේ downside එකත් එක්ක ජීවත් වෙන්න පුළුවන්ද බැරිද කියන ප්‍රශ්නේ ඔයගොල්ලෝගෙන් අහන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මට ඔයගොල්ලන්ට පණිවිඩ දෙකක් දෙන්න ඕන කමක් තිබ්බා. පළවෙනි එක තමයි invest only a percentage in a particular investment. It may be stock market, it may be entrepreneurship or so on and so forth. And the most important, number 2, the most important thing I want to tell you is to don't forget to calculate the risk and reward ratios. ආයෝජනය එක risk එකයි reward එකයි හරියට calculate කළා තමයි ගෙවම් පටන් ගන්න ඕනේ. ඔයගොල්ලෝ යම්කිසි තැනක වැරදිලා තියෙනවා නම් මම ඔයගොල්ලන්ට උදව් කරන්න සූදානම්. ඒ නිසා මේ වීඩියෝ එක පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. අපි ඔයගොල්ලන්ට උදව් කරන්න සූදානම්. ඉතින් MasterMind ROSHAN YouTube channel එකට subscribe කරලා නැත්නම් මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා MasterMind ROSHAN YouTube channel එකට subscribe කරලා bell notification එකත් on කරලා අපිත් එක්ක දිගටම රැඳී සිටින්න කියලා. ඔබ සියලු දෙනාටම සුබ දවසක්.